ගණේමුල්ල සංජීව ඝාතනයේ මහා මොළකරු යැයි හඳුන්වන පලාගේ ඉෂාරා සෙව්වන්දි නේපාලයේදී අත්අඩංගුවට ගැනීමත් සමග ලංකාවේ අස්සක් මුල්ලක් නෑරම කතා වුණ එකම නම තමයි SP Rohan Olugala. ඉතින් ඒ හින්දා අපි අද දැනගමු කවුද මේ ඕලුගල කියන්නේ කියලා. ඕලුගල සර් පොඩි කාලේ ඉඳන්ම නාහෙට අහන්නේ නැති කෙනෙක්. හිතුවක්කාරී දඩබ්බර කෙනෙක්ලු. ඔහුගේ තාත්තත් ඔහු වගේම ඔහුත් පොලිස් නිලධාරියෙක්. එවකට පාතාලයට හිඳපු ලොකුම හිසරදයක් තමයිලු ඕලුගල සර්ගේ තාත්තා සුගතපාල ඕලුගල. රොහන් සර් පවුලේ එකම දරුවා. කොළඹ ජීවත් වෙලා කොළඹ හැදී වැඩුණ. කොළඹ තර්ස්ටන් විද්‍යාලයෙන්, ගුරුතලාව ශාන්ත තෝමස් විද්‍යාලයෙන් වගේම දෙමටගොඩ වේළුවන විද්‍යාලයෙන් අධ්‍යාපනය හදාරලා තියෙනවා. 1988 වසරේදී විශේෂ කාර්ය බලකාය ආධුනික උප පොලිස් පරීක්ෂකයෙකු ලෙසින් සේවයට බැඳුණු ඔහු මේ දක්වා ආපු ගමන් මඟ ඒ තරම් සුන්දර නැහැ. ඉතින් හැමදාම වගේම අපේ රටේ අපරාධ මුලින් උපුටා දැමීමට ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා කියා අපිත් හදවතින්ම ඔහුට දීර්ඝායුෂ පතමු.